සූදසක් කියලා පිළිගන්නවා මේක තුළ janithsadanuwan channel එකේ ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද මම වීඩියෝ කතා කරන්නේ කොහොමද WhatsApp bot කෙනෙක් ක්‍රියේට් කරගන්න කියලා. එහෙනම් වැඩි කතා කරන්නේ නැතුව යමු අද වීඩියෝ එකට. මෙන්න මේ වැඩේ කරන්න අපේ device දෙකක් ඕන වෙනවා. ඉස්සෙල්ලාම ඔයාගේ දෙවෙනි device එක ගන්න. ඒ කියන්නේ ඔයා WhatsApp bot හදන්න ඕන. WhatsApp එක තියෙන ෆෝන් එක දැනට පැත්තකින් තියලා අනිත් device එක ඔයා දැන් ගන්න. මම මේ යන websites ඔක්කොගේම link පහල description එකේ දාලා තියෙනවා. ඒ links follow කරලා ඔයාට මෙන්න මේ websites වලට එන්න පුළුවන්. මේ හැම websites එකකටම යන්න ඕනේ ඔයා දෙවෙනි device එකෙන්. හරි එහෙනම් අපි වැඩේ පටන් ගමු. අපි ඉස්සලාම Heroku account එකක් හදාගන්න ඕනේ. මේ Heroku එකට යන link එක මම පහත description එකේ දාලා තිනවා. ඒ link එකෙන් ඔයාලට මෙන්න මේ Heroku website එකට එන්න පුළුවන්. ඒකට ආවට පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ sign up කියලා බටන් එක ඒක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. අපි ඉස්සලා account එකක් හදාගන්න ඕනේ. මේක ඔයා first name එක විදිහට ඔයාගේ නම දෙන්න. second name විදිහට ඔයාගේ දෙවෙනි නම දෙන්න. last name එක email address එක දෙන්න ඔයාගේ. එහෙම දීලා command name විදිහට ඔයාගේ නමක් දෙන්න. ඔය කැමති නමක්. role එක විදිහට student දීලා country එක ශ්‍රී ලංකා select language එක Python දෙන්න. I am not robot captcha එක fill කරලා create free account කියන බටන් එක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ අපිට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. දැන් අපි වාගේ email එකට යනවා Gmail එකට යන්නේ. ඒකට email එකක් කරලා ඇති Heroku එකේ මෙන්න මේ වගේ. මෙන්න මේක ඇති ඔයගොල්ලොන්ට මෙන්න මේ වගේ link එකක් මේ link එකෙන් යන්න ඕගොල්ලෝ. මෙහෙම ගියාම create new password බලා ගන්න පුළුවන්. ඔයාලා strong password එකක් දෙන්න. යට password requirements වලට හරි තුනම වැටෙන විදිහට password එකක් දෙන්න. මම මේ විදිහටම හරි තුනම වැටෙන විදිහට password එක දෙනවා. මෙහෙම දීලා set password and login කියන බටන් එක ක්ලික් කරන්න. මෙහෙම ක්ලික් කරාට පස්සේ click here to proceed කියලා බටන් එකක් එනවා. ඒ ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. මේකේ දකුණු පැත්තේ තියෙන ඔයාගේ logo එක ක්ලික් කරලා account settings වලට යන්න. ඒකට ගියාට පස්සේ යටට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා API key කියලා. මෙන්න මේකේ reveal කියලා බලා ගන්න පුළුවන්. මෙන්න මේක copy කරගන්න. copy කරගෙන notepad එකේ paste කරලා තියාගන්න වෙනම. මේක අපිට ඉස්සරහදී ඕන වෙනවා. ඊළඟට යන්න ඕනේ remove bridge එකට. මම ඒකෙත් දෙවෙනි link එක තමයි මේ description එකේ තියෙන. මේකට ආවට පස්සේ අපිට මේ වගේ interface එක බලා ගන්න පුළුවන්. මේකේ login and sign up බටන් එක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ අපිට මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. මේකේ ඔයා account එකක් තියෙනවා නම් email එකයි password එක දෙන්න. ඊට පස්සේ login වෙන්න. නැත්නම් account එකක් හදාගන්න පුළුවන්. නැත්නම් continue with Google හරි Facebook හරි දීලා අපිට යන්න පුළුවන්. මම continue with Google දීලා යනවා. එහෙම ගියාට පස්සේ මේ tick the account කරලා sign up බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ අපි මේකේ දකුණු පැත්තේ logo එක ක්ලික් කරලා my dashboard යන්න. ඒක ගියාට පස්සේ API key එක බලා ගන්න පුළුවන්. API key එක show දීලා මේකත් copy කරගන්න. මේක copy කරන ඒකත් notepad එක වෙනම paste කරලා තියාගන්න. මේකත් අපිට ඉස්සරහදී ඕන වෙනවා. ඊළඟට යන්න ඕනේ මම පහත description එකේ දාලා තියෙනවා තුන්වෙනි link එක GitHub Queen MD කියලා. මෙන්න මේකෙන් තමයි අපි bot හදන්න යන්නේ. මේකේ පාරට ගියාම අපිට බලා ගන්න පුළුවන් වෙනවා run on replit කියලා. තව දෙයක් කරන්න ඕනේ තව දෙවෙනි device එක විදිහට phone එකක් තෝරගත්තා නම් අනිවාර්යෙන් desktop mode දාලා යන්න ඕනේ. desktop mode දාගෙන මෙන්න මේක run on replit කියලා දීලා ඒ ගියාට පස්සේ අපිට මෙන්න මේ වගේ වීඩියෝ එකක් play වෙන්න බලා ගන්න පුළුවන්. මෙන්න මේකේ play button එක ක්ලික් කරන්න. මේ ක්ලික් කරාට පස්සේ අපිට එන්නේ QR code එක. මෙන්න මේ QR code එක ඔයාගේ WhatsApp bot හදාගන්න ඕන තියෙන WhatsApp එකට ගිහින් ඒකේ උඩ තියෙන ඉරි තුන ක්ලික් කරලා link a device කියන එකට ගිහින් මෙන්න මේ WhatsApp QR code එක ස්කෑන් කරගන්න. එහම ස්කෑන් කරගත්තට පස්සේ ඔයාගේ log number එකට, ඒ කියන්නේ ඔයාගේම number එකකින් වගේ message එකක් තියෙනවා. ඔයා ඒක සීන් කරලා කියලා පෙන්නයි. ඔයාලා ගාව ලොකු message එකක් තියෙයි. ඒක කාටවත් දෙන්න එපා. ඒක තියාගන්න අපිට ඕන වෙනවා. ඊළඟට යන්න ඕනේ ආයි back වෙනවා. back වෙලා මෙන්න මේකේ තියෙනවා deploy to Heroku කියලා. එන් ඒක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ මේ වගේ බලා ගන්න පුළුවන්. මේක ඔයා app name එක විදිහට ඔයා කැමති නමක් දීලා අන්තිමට bot දීලා ඕන නම් ඉලක්කම් මුලක් දෙන්න පුළුවන්. යට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් MD season කියලා. මේකට අපි ඔයාගේ දෙවෙනි device එකට පළවෙනි device එකට ආපු message එක කොහොම හරි මේකට දාගන්න ඕනේ. මේකට මම මගේ WhatsApp එකේ link කරලා තියෙන හින්දා මම දාගන්නවා. එහෙන් paste කරලා පළයට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් Heroku API key කියලා. අර අපි කලින් notepad එකේ paste කරගත්ත Heroku API key එක copy කරලා මෙතෙන්ට paste කරන්න. යට බලා ගන්න පුළුවන් Heroku app name කියලා. මෙන්න මේකට උඩට ගිහින් උඩ දාපු නම
කොපි කරන් අතෙන්ට පේස්ට් කරගන්න. අපි තව යටට ගියාම බලන්න පුළුවන් remove bg API key කියලා. මෙන්න මේක ඔයා කලින් අපි කොපි කරගත්ත remove bg API key එක මෙතෙන්ට පේස්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ යටට ගියාම බලන්න පුළුවන් work type කියලා. මෙන්න මේක private තියෙන්නේ. අපිට ඕන නම් public දෙන්න පුළුවන්. මම දාලා පෙන්වන්න ඕනේ හින්දා private දානවා. එහෙම දාලා deploy app කියන ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ ඔයාලට විනාඩි 5-10ක් විතර ඉන්න වෙයි. ඒක මේක full වුණාම යාට බලා ගන්න පුළුවන් manage app කියලා. ඒ ක්ලික් කරන්න. ඒ ක්ලික් කරලා resources ගියාට පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් pencil icon එක. ඒ ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ switch එක on කරලා confirm දෙන්න. ඒ confirm කරලා මෙන්න මෙතන more ගිහින් view logs දෙන්න. මේකටත් විනාඩි 3ක් විතර යයි. මේක සම්පූර්ණයෙන් ෆිල් වුණාට පස්සේ ඔයාගේ WhatsApp ඔයාගේ log නම් වෙන message එකක් මෙන්න මේ වගේ. අපි බලමු මේක check කරලා. මම මේකේ command list ගන්න .panel කියලා දානවා. මම මේකේ command list ඔක්කොම path description එකේ දාලා තියෙන්නේ. ඔයාට ඒ වලින් බලා ගන්න පුළුවන්. මම check කරලා බලන්න .panel කියලා ගහනවා. ඔව් දැන් මට පස්සේ ඕගොල්ලෝ බලා ගන්න පුළුවන් ආවා. ඔයාට මේ bot පාවිච්චි කරන්න පුළුවන් සින්දු download කරන්න, YouTube videos download කරන්න, Instagram videos download කරන්න, stickers හදා ගන්න වගේ ගොඩක් දේවල් මේ bot ගෙන් කරගන්න පුළුවන්. ඒ ඔක්කොම මම panel එකම path description එකේ දාලා තියෙන්නේ. ඒ වගේම මම ආතන subscribe කරලා නැත්නම් path වෙන අතට subscribe button press කරලා ඊට අපේ notification bell icon click කරාම ඔයාලට මම දාන videos ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් තවත් දවසක තවත් වීඩියෝ එකක් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.